YouTube එකේ තියෙන external link ඒ කියන්නේ YouTube description වල තියෙන link YouTube එකේ අයින් කරොත් ඇත්තටම content creators ලට මොකක් සිද්ධ වෙයිද? ඔයාලට එක ප්‍රශ්නයක් විතර දැනෙනවා නම් කමෙන්ට් කරන්න ඔයාලගේ ප්‍රශ්න ටික. ඔයාලගේ YouTube videos වල තියෙන description එකේ තියෙන link YouTube එකෙන් එකපාරට අයින් කරොත් ඔයාලට දැනෙන දේ වීඩියෝ එක ස්ටොප් කරන්න කමෙන්ට් කරන්න. අතරම කොහොමද අපි අපේ ඇෆිලියේට් ලින්ක් ටික ප්‍රොමෝට් කරගන්නේ අපේ කමිෂන් එකක් ලැබෙන ඇෆිලියේට් ලින්ක්. ඊට පස්සේ අපේ ස්කිල් එක ෂෙයා කරන අපේ කෝස් ටික කොහොමද අපි ප්‍රොමෝට් කරගන්නේ? ඔයාලගේ shop එකක් තියෙනවා නම් shop එකේ product ටික කොහොමද දැන් සේල් කරගන්නේ? ප්‍රොමෝට් කරගන්නේ? මේ කියන external link අයින් කරගත්තොත් ලොකු ප්‍රශ්නයක්. Hello friends, welcome to Shamro YouTube channel. ඉතින් මේ වීඩියෝ එක හරහා ඩිස්කස් කරන්නේ ඔය කියන ප්‍රශ්න දැන් මතුවෙන්න යන්නේ මොකද YouTube එකෙන් external link අයින් කරන තීරණයක් අරන් තියෙනවා මේ අගෝස්තු 31 වෙනිදා ඉඳන් ඉස්සරහට YouTube එකෙන් external link අයින් කරනවා. හැබැයි මොකේද අයින් කරන්නේ? මොනවද අයින් කරන්නේ? අයින් කරන්නේ YouTube shorts වල. YouTube එකේ long form videos වල නෙමෙයි YouTube shorts වල තියෙන external link තමයි අයින් කරන්නේ. ඉතින් සම්පූර්ණ විස්තරය මේ සහ මේ shorts විතර ට්‍රේඩ් කරන අයට මේක ලොකු දරුණු අප්ඩේට් එකක්, මේජර් අප්ඩේට් එකක්. ඉතින් ඒකට මොන වගේ solution ද තියෙන්නේ සහ YouTube එකේ මොන වගේ YouTube එකෙන් ගේන solutions මොනවද? ඒවා සම්පූර්ණයෙන් මේ වීඩියෝ එක අරන් ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරන්න ඕනේ ඔයාලා උෂාම්රෝ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලා YouTube ඉගෙන ගන්න කැමති නම් අනිවාර්යයෙන් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. subscribe කරන්න. ඒ වගේම මෙහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳෙන්න. හරි. මොකද්ද? YouTube එකේ මම කිව්වා වගේ external link අයින් කරනවා YouTube shorts වලින්. මේකට main reason එක තමයි YouTube shorts හරහා ගොඩක් complaints ඇවිල්ලා තියෙනවා YouTube එකට. මොන වගේ complaints ද කිව්වොත් අපි කියනවා spammers, scammers ඒ කියන්නේ මෙතනදී විවිධාකාරයේ මේ YouTube එක through externally යනවා ad click කරන site ඒ වගේම මිනිස්සු රවට්ටන තව විවිධාකාරයේ තැන්වලට මේ shorts හරහා content creators ලා ගෙනියනවා කියලා YouTube එකට complaints ඇවිල්ලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ ප්‍රශ්නය විසඳන්න තමයි YouTube එකෙන් තීරණය කරලා තියෙන්නේ external link ටික YouTube shorts වල තියෙන ඒවා ටික අයින් කරන්න. ඉතින් මම දකින විදිහට මෙහෙමයි. මේක එක පැත්තකින් ඇත්තටම හොඳයි කියලා හිතනවා. මොකද මේ shorts content create කරන කට්ටිය long form videos create කරන කට්ටිය තරම් සමහර වෙලාවට අර ඔරිජිනල් ගතිය ගොඩක් අඩුයි. ස්පෙෂලි මම ලංකාවේ නම් දකිනවා ගොඩක් මොකද්ද මේ shorts channel ගත්තාම quality එක මදි. ඒ කියන්නේ content quality එකත් මදි. අනිත් පැත්තෙන් video quality එකත් මදි. ඒ කියන්නේ copy කරන format එක තමයි තියෙන්නේ. ඉතින් මිනිස්සු රවට්ටනවා කියන දේ ගොඩක් වෙලාවට වෙන්න පුළුවන්. ඉතින් වෙන රටවලත් මේ දේ සිද්ධ වෙනවා ඇති අනිවාර්යෙන්. ඉතින් දැන් මම එනවා දැන් මම කියවනේ කෙලින් මේ අගෝස්තු 31 වෙනිදා ඉඳන් තමයි මේක පටන් ගන්න external link එක අයින් කරනවා YouTube shorts වලින්. දැන් මම එනවා ඊළඟ අප්ඩේට් එකට. ඒක තමයි YouTube profile link. YouTube profile link කියන්නේ ඔයාලට දැන් මම මේ වීඩියෝ එක කරන ගමන් ඔයාලට මම පැත්තකින් පෙන්නන්නම්. YouTube profile link කියන්නේ අපි ඕනම කෙනෙකුගේ YouTube channel එකට ගියාම YouTube channel එකේ උඩින්ම අපිට බලා ගන්න පුළුවන් දැන් අලුතෙන් YouTube link ටිකක් පෙන්නනවා. ඒ කියන්නේ මේ වගේ අපිට link 12ක් add කරගන්න පුළුවන් කියලා කියනවා YouTube එකේ. එතනදී අපිට දැන් short විතරක් දාන channel එකක් නම් අපිට මේක ගොඩක් ලොකු වාසියක්. අපිට පුළුවන් අපි මේ මාසේ කරන මොන හරි sponsorship ඒ කියන්නේ මොන හරි branded දේවල්, promotions මොන හරි දේවල් අපිට ඒ through ප්‍රොමෝට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන තියෙන link වලට add කරලා කරගන්න පුළුවන්. අපේ තියෙන course එකක් හරි මොනවා හරි affiliate link තියෙන ඒවා add කරලා එතනින් ප්‍රොමෝට් කරගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් ඒක අර සම්පූර්ණ link
නැති වෙන අවාසිය පොඩ්ඩක් හරි වළක්ව ගන්න පුළුවන් මේ YouTube ප්‍රොෆයිල් මේ link කරහා පුළුවන්. ඉතින් ඒක ඇඩ් කරගන්න ඔයාලා. ඉතින් ඒක කරගන්න පුළුවන් කස්ටමයිසේෂන් එකට යන්න. YouTube එකේ කස්ටමයිසේෂන් එකට ගිහින් මට මතක විදියට එකකින් බේසික් ඉන්ෆෝ වලට ගිහින් බේසික් ඉන්ෆෝ යටතේ පොඩ්ඩක් පල්ලෙහාට ආවට පස්සේ තමයි මේ තියෙන link extra ඒ කියන්නේ link ටික ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන් මේක ඇඩ් කරගන්න. ඔයාලගේ ඒකට ඔයාලට ගොඩක් benefit ගන්න පුළුවන් මේ හරහා. මොකද දැන් mobile app එකේ මේවා මේ link visible වෙන නිසා. ඊළඟට මම කතා කරනවා අනිත් මොකක්ද update එක. ඒක තමයි YouTube එකෙන් ලබන මාසේ. ඒ කියන්නේ සැප්තැම්බර් මාසෙදී එනවා මේ අප්ඩේට් එක. තව විස්තර මම ගේන්නම් ඉස්සරහට. YouTube එකෙන් කියනවා content link කියලා එකක්. මොනවද මේ content link කියන්නේ? content link introduce කරන්නේ YouTube shorts වලට. මේක මම නම් දකින්නේ සුපිරි දෙයක්. ඒ කියන්නේ YouTube short video එකක් කෙනෙක් බලනකොට ඒක යටින් මම දැන් ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ තමයි පෙන්නන්නේ. short video එකක් බලනකොට short video එකේ යටින් තියෙනවා content link එකක්. content link එකක් කියන්නේ YouTube එකේම තියෙන තවත් වීඩියෝ එකක link එකක් කියලා පොඩ්ඩක් හිතන්න. එහෙම දෙයක් තමයි ඇත්තටම වෙන්නේ. YouTube live stream එකක් කරන link එකක්, YouTube long form වීඩියෝ එකක link එකක්, මොකක් හරි වීඩියෝ එකක link එකක් link කරන්න පුළුවන් YouTube shorts වලට. ඒක මේ විදිහට පෙන්නනවා. ඒ පෙන්නන දේ ක්ලික් කරාම කෙලින්ම ඔයාලා long form වීඩියෝ එකට direct වෙනවා. ඉතින් මේකෙන් පුළුවන් short වීඩියෝ එකක් කරා long form වීඩියෝ එකක් ප්‍රොමෝට් කරගන්නත් පුළුවන් එක පැත්තකින්. අනිත් පැත්තකින් මේකෙන් අපි link එක හැදුවොත් එහෙම long form වීඩියෝ එක external link YouTube එකෙන් අයින් කරන්නේ නැහැ නේ. තාම එහෙම තීරණයක් කරන්නේ නැහැ. ඒක නිසා අපිට පුළුවන් short වීඩියෝ වලට external link දාන්න බැරි වුණාට අපිට පුළුවන් long form videos වලට external link දාලා අර short එක හරහා අර පැත්තට කට්ටිය ගෙනල්ලා අපේ product එක හෝ අපේ දෙන service එක promote කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි content link වැඩ කරන්නේ. content link කියන්නේ external link නෙමෙයි YouTube එක ඇතුළෙම තියෙන YouTube එකේම විවිධාකාරයේ videos වල link. ඉතින් මේ කියන major update තුන තමයි අතරම YouTube එකකින් ඉස්සරහට මේ මාසේ සහ ඉදිරි මාසෙදී සිද්ධ වෙන්න යන්නේ. ඉතින් මම හිතනවා හොඳ පැහැදිලි අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. external link අයින් කරනවා කිව්ව ගමන් වීඩියෝ එක මුලදී මම හිතන්නේ කට්ටිය නිකන් පිච්චිලා යන්න ඇති. සමහරක් අය ඉන්නවා Google Ads වලට වඩා affiliate marketing හරහා විශාල මුදලක් උපයන. ඉතින් බය වෙන්න එපා. shorts වල විතරයි. shorts විතරක් කරන කට්ටියට පොඩ්ඩක් අවුල්. ඉතින් ඒක නිසා long form videos හදලා ඒව හරහා පොඩ්ඩක් link එකක් හදන්න. මම මේ introduce කරන්න යන්නේ මගේ YouTube master class course එක. ඉතින් YouTube ඉගෙන ගන්න කැමති කෙනෙක්ට, YouTube එකේ මුදල් උපයන්න කැමති කෙනෙක්ට මේක තමයි bestම course එක. ඉතින් ඒකට reason එක කිව්වොත් පැය 4ක video collection එක YouTube channel එකක් හදලා branding කරන තැන ඉඳන් YouTube expert level එක වෙනකම් මේකේ video collection එක තියෙනවා. ඉතින් අනිත් දේ තමයි මේ course එක buy කරන කෙනෙක්ට lifetime access තියෙනවා සහ end එකේදී certificate එකක් හම්බ වෙනවා. certificate එක ගැන අපි පැත්තකට දාමු. ඔයාලට ලැබෙන knowledge එක තමයි වැදගත්ම දේ. මොකද ඒ knowledge එකෙන් ඔයාලගේ YouTube journey එක win කරන්න පුළුවන්. definitely win කරන්න පුළුවන්. අනිත් දේ තමයි මේ දවස්වල මම ලබා දෙන discount එක 64ක discount එකක් ලබා දෙනවා මේ master class course එකට. ඒ කියන්නේ $55කට තියෙන course එක $19.99කට ඔයාලගේ ළඟ තියෙන ඕනම බැංකු visa card එකකින් මේක buy කරන්න පුළුවන්. ඉතින් course එකට කැමති කෙනෙක්ට engage වෙන්න පුළුවන්. course එකේ link එක තියෙනවා මේ video එකේ description එකේ. ඒ වගේම comment section එකේ course එකේ link එක තියෙනවා. ඉතින් video එක හොඳ නැහැ අනිවාර්යෙන්ම like කරන්න, share කරන්න, comment කරන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට. ඔයාලා බලන්න කොහොමද YouTube එකේ එක වීඩියෝ එකකින් $2000 ගණක් හොයන්න කියලා මෙන්න මේ වීඩියෝ එක ක්ලික් කරලා.